පොඩි කයියක් ගහන්න ඕන කියලා හිතුණා. දැන් කොරෝනා තත්ත්වය ටිකෙන් ටික අඩු වෙලා තියෙනවානේ ලංකාවේ අනිත් රටවල් වලට සාපේක්ෂව. ඒක නිසා දැන් නැවතත් යථා තත්ත්වයට අපේ සුපුරුදු ජන ජීවිතය පවත්වාගෙන යන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් මේ දවස්වල කටයුතු සිද්ධ කරගෙන යනවා. අත්‍යවශ්‍ය රාජකාරී දින කට්ටිය දැන් ආපහු වැඩ කරන්න තමන්ගේ ඔෆිස් වලට යන්න පටන් අරගෙන තියෙනවා. ඔය හැම සිද්ධියම වෙන්න කලින් හැමෝම gedette වෙලා ඉන්න කාලේ රූපවාහිනියෙන් පෙන්වන්න ගත්තනේ තමන්ගේ පරණ තිබිච්ච හිට්ස් ටිකක් අරගෙන ලයිබ්‍රරියෙන් එළියට ඇදලා. ඒ අතරේ මේ දවස් ටිකේ මම මේ කය ගහන මොහොතේදී යනවා ස්පෙල් බයින්ඩ්. සතිය දවස්වල හවස 3 ඉඳලා 4 වෙනකන් පැය භාග එපිසෝඩ්ස් දෙකක් එකතු කරලා පැයක් වගේ කාලයක් අරගෙන ස්පෙල් බයින්ඩ් පෙන්වනවා. ස්පෙල් බයින්ඩ් කියලා කියන්නේ අපේ ජීවිතේ ලොකු රෝල් එකක් ප්ලේ කරපු කතාවක් විශේෂයෙන්ම 80s සහ 90s වල හිටපු ළමයින්ට. මොකද අපේ මං හිතන්නේ අපේ කුඩා කාලේ විදිහට ගත්තොත් එහෙම ඉස්සෙල්ලම අපි එක්ස්පෝස් වෙන සයන්ස් ෆික්ෂන් කතාව තමයි ස්පෙල් බයින්ඩ්. අපි මේ කතාවට පුදුමාකාර විදිහට ආදරය කරා. පැරලල් වර්ල්ඩ් එකක් කියන එක ගැන කන්සෙප්ට් එක අපිට අපේ ජීවිතේට ඉස්සෙල්ලම එන්නේ ස්පෙල් බයින්ඩ් එකකින්. ඒකට ඒ වගේ සමාන්තර ලෝක තියෙන්න පුළුවන්ද කියලා. ඔක වෙන ඩීප්ලි කතා කරන තැනකට යන්න පුළුවන් සමහර විට බුද්ධාගමෙන් හරි අපි බෞද්ධ දර්ශන ඇතුළේ කතා කරොත් එහෙම සමාන්තර ලෝක තියෙන්න පුළුවන්ද කියන ටොපික් එකට යන්න පුළුවන්. නමුත් එතනට නොයා අපි සරලව ගත්තොත් එහෙම සයන්ස් ෆික්ෂන් ස්ටෝරීස් වල අපි නිතරම දකිනවා මේ පැරලල් වර්ල්ඩ් කියන සිද්ධිය දැන්. නමුත් ඒ දවස්වල අපිට ලොකුවට ඒදවල් ඉගෙන ගන්න තිබුණේ එනහැනේ ක්‍රමවේද. අපිට ඕන දෙයක් තිබුණේ ටීවී එකයි රේඩියෝ එකයි විතරයි. එතකොට මේ ස්පෙල් බයින්ඩ් එකේ අපිට ඒ දවස්වල ලොකු මැජික් එකක් වෙලා තිබුණා. ඒ ස්පෙල් බයින්ඩ් සයන්ස් ෆික්ෂන් කතාව ඇතුළෙත් පෙන්නනවා ඒගොල්ලන්ගේ තියෙන දැනුම එක පිරිසකට මැජික් එකක් වෙන හැටි සහ එක මිනිස්සෙට එක මැජික් එකක් නොවෙන හැටි. සීසන් 1 එක ස්පෙල් වයින්ඩ් එකේ යන්නේ මේ පෝල් සහ රියානා බේස් කරගත්ත කතාවත් එක්ක. ඒ කතාවේ තියෙනවා පෝල් සමාන්තර ලෝකයට යනවා මේ ස්පෙල් බයින්ඩ් වර්ල්ඩ් කියන ලෝකයට යන හැටි. ඒකේ ඒ ස්පෙල් බයින්ඩර්ස්ලා මිනිස්සුන්ට දෙන්න අවශ්‍ය දැනුම මොනවද, මිනිස්සුන්ට දෙන්න අවශ්‍ය නැති වෙන දැනුම මොනවද කියලා කැටගරයිස් කරලා අවශ්‍ය ටික විතරයි මිනිස්සුන්ට දෙන්නේ. නමුත් ස්පෙල් බයින්ඩර්ස්ලා හැමදේම දන්නවා. ඒ කියන්නේ මේකේ පෝල් ගියාට පස්සෙම එයා කියනවා මේ ස්පෙල් බයින්ඩර්ස්ලා කියන සයන්ටිස්ට්ලා සෙට් එකක්. ඒ මිනිස්සුන්ට තමන්ගේ තියෙන ඥායක දැනුමත් එක්ක සහ ඒගොල්ලෝගෙන ඒගොල්ලන්ට තියෙන සයන්ස් නොලෙජ් එකත් එක්ක ඒගොල්ලොන්ගේ ජීවිතය පවත්වාගෙන යනවා. නමුත් අනිත් මිනිස්සු ටික හරියම ග්‍රාම්‍ය විදිහට බොහොම අඩු පහසුකම් එක්ක ජන ජීවිතයක් ගත කරගෙන යන්නේ. ඒ මිනිස්සුන්ට අර ෆ්ලයින් ෂිප් එක ලොකු මැජික් එකක්. අර ජන ජීවිතය ගත කරන මිනිස්සුන්ට. ඒ මිනිස්සුන්ට පවර් සූට් එක ලොකු මැජික් එකක්. ඒ මිනිස්සුන්ට ස්පෙල් බයින්ඩර්ස්ලා කියන්නේ ලොකු මැජික් එකක්. නමුත් පෝල්ලේ ලෝකෙට ගියාම පෝල්ට කෙලින්ම පේනවා ඒකේ තියෙන සයන්ස් පැත්ත. එයාට තේරෙනවා මේකේ මැජික් එකක් නැහැ. ගලකුයි ගලකුයි එක ළඟට තිබ්බහම ඒ දෙක එකතු වෙනවා කියලා කියන්නේ එතන මැජික් එකක් නෙවෙයි. ඒක මැජික් ස්ටෝන්ස් කියලා පෙන්නුවාට එතන තියෙන කාන්දමක්. එතන මැග්නටික් ෆීල්ඩ් එක වැඩ කරන්න කියන එක එයා දන්නවා. එතකොට ග්‍රිවෝන් ඇවිල්ලා කියනකොට මං ලෝකේ හා කෙලවරෙන් අපේ අපරාධකාරයන් ව අපි වැරදි කරන මිනිස්සුන් ලෝකේ හා කෙලවරෙන් පල්ලෙහාට දානවා මං දැකලා තියෙනවා කියලා කිව්වහම එතකොට පෝල් හිනා වෙලා කියන ලෝකෙට එහා කෙලවරක් කියලා කන්නේ මේ ලෝකේ රවුම් කියලා. එතකොට ඉරණගිල බහින ඒ සිද්ධිය අපි සිද්ධ වෙන්නේ අපි සූර්යා වටා තමයි අපි යන්නේ. අපි වටේ සූර්යා නැහැයි කියලා. එතකොට ඒ දැනුම තියෙන මිනිස්සයාට අර මිනිස්සුන්ගේ ජෝක් එකක් වෙනවා. ඒ තත්වයට ස්පෙල් බයින්ඩර්ස්ලා කැමති නැහැ. දැනුම නැති මිනිස්සුන්ව ඒ දැනුමෙන් බලවත් වෙලා ඉන්න කට්ටිය යට කරගෙන ඉන්නවා. ඔයගොල්ලන්ට මෙන්න මේ ප්‍රමාණය විතරක් විස්තර දැනගත්තාම ඇති කියලා. එතකොට හැමදාම අර ජන ජීවිතේ ගත කරන මිනිස්සුන්ට ස්පෙල් බයින්ඩර්ස්ලා කියන්නේ ලොකු මැජික් එකක්. ඒක නිසා මේ මිනිස්සුන්ට ඔළුව නවාගෙන ඉන්නවා. නමුත් පෝල් කියලා කියන්නේ ඒගොල්ලන්ට තියෙන ඒ නොලෙජ් එක තියෙන තරුණෙක්. එයාට කිමිස්ට්‍රි පැත්තෙන් හොඳ අවබෝධයක් තියෙනවා. ඒක නිසා ගන් පවුඩර් හදන්න ගන්නේ. මුළු කතාවම දුවන්නේ මේ ගන් පවුඩර් සිද්ධියත් එක්ක. මොකද ඒ ලෝකෙට ගන් පවුඩර් කියන එක නැහැ. ඒක නේ සල්ෆත් එක කරන සෙල්ලම මේ ඒ ලෝකෙට අවශ්‍ය වෙනකොට තමයි අෂ්කා හිතන්නේ ඒ තියෙන සල්වයි ගන් පවුඩර් සිද්ධිය අරගෙන ඒක මම මගේ කරගත්තොත් මට පුළුවන් මගේ ලෝකය පාලනය කරන්න කියලා. ඔකත් එක්ක නේ කතාව ඒ සීසන් 1 එක බේස් වෙන්නේ. එතකොට දැන් පෝල්ට අර මිනිස්සු ලොකු නැති නිසා ඒ මිනිස්සු ඉස්සර ඔළුව නවන්නේවත් නැහැ. ඒ මිනිස්සු ඉස්සර දන ගහන්නේවත් නැහැ. රියානා ඇන්නාම තමයි පෝල් ඒ මිනිස්සු ඉස්සර දන ගහන්නේ. ඒ මොකද පෝල්ට ඒ මිනිස්සුන්ගේ තියෙන මැජික් එකක් නැහැ, තේරෙන්නේ නැහැ. පෝල්ට ඒ මිනිස්සු සයන්ටිස්ට්ලා සෙට් එකක් විතරයි. ඒ කියන්නේ දැනුම තියෙන මිනිස්සයාට
අර හිස් මිනිස්සයාට වැඩිය එක බලයක් එනවා. ඒ තමයි යාට හොඳට කොන්ද කිලින් තියාගෙන කතා කරන්න පුළුවන්, පොළොවේ පය ගලන්න පුළුවන් බලයක් එනවා. එතකොට අර යාට ඉහළින් ඉන්න පාඩ දාන මිනිස්සුන්ට එයාට බය වෙන්න දෙයක් නැහැ, සෙකන්ඩ් වෙන්න දෙයක් නැහැ. ස්පෙල් බයින්ඩ් කතාව දැන් බලද්දි මට ඔන්න ඔය සිද්ධිය හොඳටම තේරෙන්න ගන්නවා. අපි සරල උදාහරණයක් ගමුකෝ. මැජික් ෂෝ එකක් බලනවා කියමු. මැජික් ෂෝ එක මැජිෂන් විවිධාකාර දේවල් කරනවනේ. ලංකාවේ ඉන්න මැජිෂන්ස්ලා සාමාන්‍ය මට්ටමේ දේවල් කරනවා වෙන්න පුළුවන්. නමුත් අපි පිටරට මැජික් ෂෝ එකක් ගත්තොත් එහෙම විශේෂයෙන්ම ඔය ගොට්ටලන්ඩ් වගේ වටත් අවිල්ලා කරන සමහර මැජික් දැක්කහම, අර ෂින්ලිම් කියලා එක්කෙනෙක් ඉන්න ඔයගේ මැජික් එහෙම දැක්කහම ඇත්තටම හරි පුදුමයි. කොහොමද මේ දේවල් කරන්නේ? අපේ ඇහැට හුවෙන්නේ සාමාන්‍යයෙන් තප්පරයකට රූප රාමු 10ක් වගේ හින්දා ඒ ෆ්‍රේම්ස් 10ටත් වඩා ෆාස්ට් විදිහට යගේ අතපය මූව් කරන්න පුළුවන් මිනිස්සු. ඒකට ටෙක්නොලොජිත් එකතු කරගෙන පුදුමාකාර රසබඳුන් ටිකක් කරනවා. අපිට මැජික් එක බැලුවම හරි පුදුමයක් දැනෙනවා. නමුත් ওই ගොඩ් ටැලන්ට් වගේ දේවල් වලට ඇවිල්ලා එක එක මැජිෂන්ස්ලා තමන්ගේ දේවල් කරාට පස්සේ දවස් 3-4ක් යනකොට ඒ මැජිෂන්ගේ මැජික් එක ඩිකෝඩ් කරලා තව වීඩියෝස් එනවා 20ක් විතර. මෙයා මේ මැජික් එක කළේ මේ විදිහට තමයි මෙයා මේ දේවල් අතුරුදහන් කරේ. ඒක එහෙම නැති කරව මම එයාගේ අතාසට මේක යනවා. එයාගේ ස්ලීව් එක ඇතුළට මේක හාසිය ගියා. ওই විදිහට ওই වීඩියෝස් කිහිපයක් අපි දැකලා තියෙනවා. Breaking the Magician's Code කියලා ප්‍රෝග්‍රෑම් එකකුත් මම Warner TV කෙහෙම යනවා මම දැකලා තියෙනවා. එතකොට මේ මැජික් එකේ වාව් එකක් අපිට නැහැනේ. මේ මැජික් එක කරන විදිහ දැනගත්තට පස්සේ අපිට මේ මැජික් එකේ වාව් එකක් නැහැ. දැන් ඔය මිනිස්සෙක්ව දෙකට කපන එක තියෙන්නේ අර පෙට්ටියක් මැද්දෙන් තියලා ඒ මිනිස්සව හාන්සි කරවලා ඊට පස්සේ කීයටක් අරගෙන දෙකට කපලා ඇඟෙන් උඩ කෑල්ල වෙනමයි ඇඟෙන් යට කෑල්ල වෙනමයි ගන්න එක තියෙන්නේ. දැන් හිතන්නේ හැම කෙනෙක්ම වගේ දන්නවනේ මැජික් එක කරන්නේ කොහොමද කියලා. එතන මිනිස්සු දෙන්නෙක් ඉන්නේ, ඒ දෙන්න අමුතු විදිහකට නැවිලා තමයි මේ දේ කරන්නේ කියලා. රූපවාහිනියෙන් පෙන්නවා මේ දවස්වල දවල් 12-12 මාර වගේ වෙලාවට නන්දන විඳන කියලා ප්‍රෝග්‍රෑම් එකක්. ඒ දවස්වල තිබිච්ච පොඩි මැගසින් ටයිප් එකේ වැඩසටහනක් ඒක. ආටිස්ට්ලා අවිල්ලා සින්දු කියනවා. ඒ දවස්වල හිටපු ආටිස්ට්ලා ඒතර මියුසික් වීඩියෝස් නැහැ නේ, ඒක නිසා මෙයාගේ ප්‍රෝග්‍රෑම් එකට අවිල්ලා තමයි සින්දු කියන්නේ. ඒතර බෑන්ඩ්ස් පර්ෆෝම් කරනවා. ඒ අතරේ මැජික් අයිටම් මේකුත් මම දවසක් දැක්ක පෙන්නවා. එතනදී ඔන්න ඔය දෙකට කපන මැජික් එක පෙන්නවා. ඒ දවස්වල ඒ කියන්නේ රූපවාහිනිය පටන් ගත්ත කාලේ 80 ගණන් වල ওই ප්‍රෝග්‍රෑම් එක පේනනකොට ඒ මැජික් එක හෙන වාව් එකක්. නමුත් දැන් බලද්දී අපි දන්නවා 2020 ඉඳලා මම බලනකොට මේ මැජික් එක කරන්න මේ විදිහේ කියලා. එතකොට ඒ සෙග්මන්ට් එකේ ඒ මැජික් එකේ වාව් එකක් මට නැහැ. ඒ කියන්නේ මම දැනුමින් සම්පූර්ණද වෙලා තියෙනවා. මම දැන් දන්නවා මේ මැජික් එක කරන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් මම මැජික් කරන්නේ කොහොමද කියන ඒ ඩිකෝඩ් කිරිල්ලට ආස නැහැ. ඒකෙන් ඒ තියෙන වාව් එක මට නැති වෙන හින්දා ඒ විශ්මරසයට මං හරි ආසයි. එකක් කරාම කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා අපිට එකසාරයි හිතනවනේ. අර කාඩ් පැක් එකක් අස්සෙන් අපි හිතන කාඩ් එකම තෝරලා ගන්නකොට ඒ වගේ ඇස්මැඳුම් කරද්දී අපිට ලොකු විශ්මරසයක් දැනෙනවනේ. ඒ විශ්මරසය එහෙම්ම තියාගෙන ඉතුරු කරගෙන ඉන්න පෞද්ගලිකව මං කැමතියි. නමුත් ඒකත් එක්ක ඩිකෝඩ් කරාට පස්සේ ඒ මට ආපු වාව් එක නැති වෙන එකට මං ආස නැහැ. මං උදාහරණයක් විතරයි ගත්තේ. අපි ඕක මාස් ස්කේල් එකකට ගත්තොත් එහෙම දේශපාලනය වගේ තැනකට එන්නෙත් ඔන්න ඔය සංසිද්ධියම තමයි. ඇති හැකි මිනිස්සු දේශපාලනඥයන්ට වැඳගෙන යන්න ඕනේ නැහැ. හැමදාමත් දේශපාලනඥයා ගාවට යන්නේ නැතිබරි මිනිස්සු ටික. නැතිබරි කියලා කියන්නේ කන් අතේ සතිය නැති මිනිස්සු නෙවෙයි. තියෙන හොඳට දේවල් කරගත්ත මිනිස්සුන්ට අවශ්‍යතාවය එනවා. නැතිබරි කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් ආර්ථිකමය වශයෙන් අපහසුතාව තියෙන මිනිස්සුන්ට අපි පොදුවේ කියන්නේ නැතිබරි මිනිස්සු කියලා. එතකොට ආර්ථිකමය වශයෙන් අඩු තත්ත්වයක ඉන්න මිනිස්සු විතරක් නෙවෙයි. ඉතාම ඉහළ ධන කුවේරයන්ටත් ප්‍රශ්න තියෙනවා. ඒ මිනිස්සුන්ටත් ඒගොල්ලන්ගේ ලෙවල් එකෙන් ගත්තාම ලොකු ලොකු ප්‍රශ්න තියෙනවා. ඒ ප්‍රශ්න විසඳුම හොයාගෙන යන්නෙත් දේශපාලනඥයන් ගාවට. එතකොට රටක දේශපාලනඥයෝ බලවත් වෙන්නේ තමන්ගේ යටතේ ඉන්න මිනිස්සුන්ට තියෙන පහසුකම් ටික අඩු වුණාම. ඒ තියෙන මිනිස්සුන්ට තියෙන දැනුම අඩු වුණාම, මිනිස්සුන්ට තියෙන මුදල් අඩු වුණාම. ඒකත් එක්ක බලයක් තියෙන මිනිස්සෙක් ළඟ වැඳ වැටෙන සිද්ධ වෙනවා. ඒකෙන් දේශපාලනඥය තමන්ගේ ජීවිතය ගෙනියනවා. මේ පොලිටිකල් කැරක්ටර්ස් වලට ලොකු බලයක් හම්බ වෙන්නේ ඕකත් එක්ක. පිටරට සිද්ධ වෙන පොලිටිකල් ගේම් එක ගැන කතා කරනකොට අපේ රට සාපේක්ෂව ඒක තියෙන වෙන තැනක වෙන්න පුළුවන්. අපිට ඩිය සමහර විට දරුණු වෙන්නත් පුළුවන්. නමුත් අපි පොදුවේ අදහස් කරනවා ඒ රටවල වල සිද්ධ වෙන විධිමත් දේශපාලන ක්‍රමය ගැන. එතකොට කියනවා ඒ අය පොලිටික්ස් කරනකොට ඡන්දයක් ආවට පස්සේ ඡන්ද කැම්පේන් ලකුවට නටාගෙන කරන්නේ නැහැ. ඒ අය කරන විදිහක් තියෙනවා. සමහර වෙලාවට ඡන්ද දාන්න යන මිනිස්සයා
තමන්ගේ පළාතේ එහෙම ලොකුවට මිනිස්සුන්ගේ විස්තර පරතරයට දන්නෙත් නැහැ. මේ මනුස්සයාගේ සුදුසුකම් මොනවද කියලා බැලුවා. ආරයිට් මෙයාට කරන්න පුළුවන් කියලා පාලනය කරන්න පුළුවන් කියලා තේරෙනවා. එහෙනම් මෙතනින් එහාට ඡන්ද දෙනවා කියන ඒ වෝටින් මෙතඩ් එකට ඒගොල්ලෝ ගිහිල්ලා තියෙනවා. නමුත් අපි ඒ දේ සිද්ධ වෙලා තියෙන්නේ පොලිටිකල් characters පිටි පස්සේ ලොකු following එකක් අපිට හදා ගන්න සිද්ධ වෙනවා. මොකද මේ මනුස්සය ඇතන්ට පත් කරාට පස්සේ අපිට යකින් කරගන්න වැඩතොගයක් තියෙනවා. අපි ඇත්තටම මනුස්සයෙක්ව පත් කරගන්නේ අපිට අවශ්‍ය වැඩ ටික කරගන්න. ඒ අවශ්‍ය වැඩ ටික පෞද්ගලික න්‍යාය පත්‍රයක් ඔස්සේ යන එක එක්තරා විදිහක ප්‍රශ්නයක්. ඒක තමයි මාස් ස්කේල් එකට ගියාම සිද්ධ වෙන දේ. ඔයාට හැමදේම තියෙනවා නම් ඔයාට හැම අවශ්‍යතාවක්ම තියෙනවා නම් අපිට කවුරු ගාවත් වැඳ වැටෙන අවශ්‍යතාවයක් ඉන්නේ නැහනේ. සමාජ විශ්ලේෂකයෝ කියනවා මිනිස්සුන්ට හැමදේම තිබුණා නම් මිනිස්සු ආගම් අදහන එක නවත්තනවා කියලා. මොකද අපි ආගම් අදහන එක කරන්නේ ආගම පිළිබඳව අපේ හිතේ භක්තිය ඇති කරගන්න ඒ වගේ දෙයකට නෙවෙයිනේ. අපි ඇත්තටම ආගම අදහනවා කියන එක බහුතරයක් දෙනා කරන්නේ අපිට අවශ්‍ය දේවල් ඉල්ල ගන්නනේ. මම බෞද්ධ නිසා මම බෞද්ධ වටපිටාව ඇතුළ කියන්නම්කෝ. අපි පන්සලකට ගිහිල්ලා බෝධිය ළඟට ගිහිල්ලා කියන්නේ නිතරම මාව විභාගෙන් පාස් කරලා දෙන්න, මාව ඒ ලෙවල් වලින් පාස් කරලා දෙන්න, අනේ කොහොමද මගේ මේ ලෝන් එක පාස් කරලා දෙන්න, මාව මේ තරගෙන් දිනවල දෙන්න, මාට ෆස්ට් ප්ලේස් එක අරගෙන දෙන්න, ඔය වගේ ලොකු ඉල්ලීම් තෝගයන් කරන්නේ අපි. නමුත් අපි පන්සලකට ගිහිල්ලා කරන්න ඕනේ එක නෙවෙයිනේ. අපේ හිත පහදව ගන්න එක, ඒ වගේ දෙයකටනේ අපි සාමාන්‍ය ආගමික වටපිටාවක් තියාගන්නේ, යථාර්ථය අවබෝධ කරගන්න එක. නමුත් අපි පන්සලකට ගිහිල්ලා කරන්නේ අපිට තව තවත් අවශ්‍ය දේවල් ටික එකතු කරගන්න එකතු කරගන්න එකතු කරගන්න කියලා ප්‍රාර්ථනා කරන එක. මම නුවර ඉන්න හින්දා මම දන්නවා ඕලෙව ලේලල පටන් ගන්න කලින් සතිය සෙනසුරාදා කියලා කියන්නේ දලදා මාලිගාව එහෙම් පිටීම මක්කම වගේ. හැරෙන්නවත් ඉඩ නැහැ. මුළු නුවරම ඉන්න ළමයි ටික එනවා දලදා මාලිගාවට මේ ආශිර්වාදය ලබා ගන්න. ඒ ආශිර්වාදය ලබා ගන්න කිසිම වැරද්දක් නැහැ. අපි අනිවාර්යෙන් පන්සල් යන්න ඕන. නමුත් හැමෝටම පන්සල මතක් වෙන්නේ විභාග ළඟ වුණාම. හැමෝටම පන්සල මතක් වෙන්නේ මොකක්hari කරදරයක් සිද්ධ වුණාම. හැමෝටම දෙයියන් පුදුන් සිහි වෙන්න ගන්න මොකක්hari කරදරයක් සිද්ධ වුණාම. අනිත් වෙලාවට පන්සල පැත්ත පලාතක යන්නේ නැහැ. ඒ කියන්නේ අපි දුකටපත් වුණාම තමයි වැඳ වැටෙන්නේ යන්නේ. ඒ කතාව පොඩ්ඩක් පැත්තකට තියලා ඒ කන්ටෙක්ස්ට් එක පොඩ්ඩක් අරගමුකෝ. අපිට හැමදේම තියෙනවා නම් වැඳ වැටෙන්න අවශ්‍ය නැහැ කියන එක තමයි මට හිතෙන්නේ. පෝල් කියලා කියන්නේ විද්‍යාව පැත්තෙන් දැනුම තියෙන මිනිස්සෙක්. එතකොට එයාට සයන්ස් කියන දේ ලොකු මැජික් එකක් නෙවෙයි අනිත් මිනිස්සෙට වඩා. ඒ කියන්නේ ස්පෙල් බයින්ඩ් ලෝකේ ඉන්න සාමාන්‍ය මිනිස්සෙට වඩා පෝල් දැනුමින් ඉස්සරහින් ඉන්නේ. එතකොට පෝල්ට මැජික් එකක් නැහැ. එයා දැනුමින් සන්නද්ධ වෙලා ඉන්නේ. එතකොට එයාට ස්පෙල් බයින්ඩර්ස්ලාට ඔලුව නවන්න අවශ්‍යතාවයක් නැහැ. තමුන්ට හැමදේම තියෙනවා නම් කිසිම මිනිස්සෙට ඔලුව නවන්න ඕනේ නැහැ. මට ඇත්තටම කියන්න ඕන උනේ දැනුමින් සන්නද්ධ වෙන්න. එතකොට කාටවත් ඔලුව නවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. තව දවසක හම්බෙමු.